කොහොමද ඔයාලට අද අපි ඔයාලට අරගෙන ආවේ උඩවලුවේ තිබුණ ස්ට්‍රීට් ෆුඩ් ස්ටෝල් එකක් ගැන. ඇත්ගිර හොටෙල් එකකින් ඕගනයිස් කරපු මේ ෆුඩ් ස්ටෝල් එක එයාලා නම් කරලා තිබුණේ chill and grill කියලා. ඇත්තටම මේ වැඩේ මාර ලස්සනට එයාලා ඕගනයිස් කරලා තිබුණා. රසම රස කෑම වර්ග ගොඩක් තිබුණා. ෆොටෝස් ගන්න මාර ලස්සන බෑක්ඩ්‍රොප්ස්, ලයිව් මියුසික්, ඒ වගේම ෆේස් පේන්ටිං වගේ අලුත් දේවලුත් මෙයාලා එතනට එකතු කරලා තිබුණා. ඔයාලත් වීඩියෝ එකේ ඉන්නවනම් අනිවාර්යයෙන්ම අපිව subscribe කරලා like එකක් දාගෙන යන්න.